Techfoodlk අපි ආහාර තාක්ෂණයේ වැදගත් දේවල් පිළිබඳව කතා කරනවා. සැකසු ආහාරවල ආයු කාලය නිර්ණය කිරීම ආහාර නිෂ්පාදකයන්ට ඉතාමත් වැදගත් කාරණයක්. අපි යම්කිසි ආහාර නිෂ්පාදනයක් වෙළඳපොළට නිකුත් කිරීමේදී එහෙම නැත්නම් අපි දැනට නිෂ්පාදනය කරගෙන යමින් තිබෙන ආහාර නිෂ්පාදනයක යම්කිසි වෙනස්කමක් සිදු කරලා අමුද්‍රව්‍ය වෙන්න පුළුවන්, එහෙම නැත්නම් සැකස්මේ වෙන්න පුළුවන්, මේ වගේ වෙනස්කමක් සිදු කරලා ඒක වෙළඳපොළට නිකුත් කිරීමේදී මේ ආයු කාලය නිර්ණය කිරීම ඉතාමත් වැදගත් කරුණක්. මේකට අපි කියනවා ෆුඩ් ප්‍රොඩක්ට් එකක shelf life analysis එකක් සිදු කරනවා කියලා. කොහොමද මේ shelf life analysis එකක් සිදු කරගන්නේ? මේ සඳහා බලපාන සාධක මොනවාද? මේක අපිට සාමාන්‍ය විදිහට සිදු කරගන්න පුළුවන් ක්‍රියාවලියක්ද? එහෙම නැත්නම් මේක වෙනත් පාර්ශ්වයක් කරා සිදු කරගන්න ඕනි ක්‍රියාවලියක්ද? මේ දේවල් පිළිබඳව සරල හැඳින්වීමක් අද වීඩියෝ එකෙන් බලමු. ඔයා ආහාර තාක්ෂණය ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් Techfood subscribe කරලා ඉස්සරහින් තියෙන bell icon එක click කරලා notifications all දාලා තියාගන්න. මේ shelf life කියන එක අපිට define කරන්න පුළුවන් යම්කිසි ආහාර නිෂ්පාදනයක් ඒට ගැළපෙන storage condition එක. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් ගැළපෙන පරිසර තත්ත්වයක මේකේ ප්‍රධාන ලක්ෂණ වන microbiological, chemical, physical මෙන්න මේ කියන ලක්ෂණ පාරිභෝගිකයාට ආරක්ෂිතව එම ආහාරය පරිභෝජනය කළ හැකි මට්ටමක පවත්වාගෙන යන්න පුළුවන් කාලය. මේකට අපි කියනවා shelf life එක. එහෙම නැත්නම් මේ ආහාරයේ ආයු කාලය කියලා. මේකෙදි මේ ආහාර ද්‍රව්‍ය ආරක්ෂිතව පරිභෝජනය කළ හැකි මට්ටම දක්වා පවත්වාගෙන යන්න පුළුවන් කාලය කියන එක ඉතාමත් වැදගත්. යම්කිසි ආහාර ද්‍රව්‍යයක කල්පැවැත්මේ දිනය නිර්ණය කිරීම ආරම්භ වෙන්නේ එම ආහාර ද්‍රව්‍ය නිෂ්පාදනය කිරීම ආරම්භ කර දිනේ ඉඳලා. ඒ කියන්නේ අපි හිතුවොත් අපි යම්කිසි ආහාර ද්‍රව්‍යයක් නිෂ්පාදනය කිරීම අද පටන් ගත්තා කියලා කල්පැවැත්මේ දිනය නිර්ණය කිරීම ආරම්භ වෙන්නේ අද ඉඳලා. ඔයාලා දැකලා ඇති සමහර විට ආහාර නිෂ්පාදන වල සඳහන් වෙනවා නිෂ්පාදිත දිනය සහ ඇසුරුම් කළ දිනය කියලා දින දෙකක්. ඒ කියන්නේ ආහාර නිෂ්පාදනය කළ දිනේ නැතුව වෙනත් දිනයක ආහාර ඇසුරුම් කිරීම සිදු කරනවා නම් ඒ ආහාර ඇසුරුම් කළ දිනය වෙනම සඳහන් කළ යුතු වෙනවා. ඒකට හේතුව තමයි මේ ආහාරයක කල්පැවැත්ම කෙරෙහි බලපාන සාධක අතර මේ ආහාර ඇසුරුම් කිරීම කියන එකත් අඩංගු වෙනවා. මම මේක පැහැදිලි කරන්නම්. යම්කිසි ආහාර නිෂ්පාදනයක shelf life එක එහෙම නැත්නම් ආයු කාලය සඳහා බලපාන සාධක කිහිපයක්ම තියෙනවා. එකක් තමයි type of ingredients. ඒ කියන්නේ අපි මොන වගේ අමුද්‍රව්‍යද මේ ආහාර නිෂ්පාදනය සඳහා භාවිතා කරන්න කියන කාරණය මත මේ ආහාර ද්‍රව්‍යයේ shelf life එක එහෙම නැත්නම් ආයු කාලය වෙනස් වෙනවා. උදාහරණ විදිහට අපි හිතුවොත් අමුද්‍රව්‍ය විදිහට අපි ධාන්‍ය වර්ග භාවිතා කරලා පිටි වර්ගයන් නිෂ්පාදනය කරනවා කියලා ඒකේ ආයු කාලය එකක්. ඒ වගේම අපි හිතුවොත් අමුද්‍රව්‍ය විදිහට කිරි එහෙම නැත්නම් මස් වගේ දේවල් භාවිතා කරලා යම්කිසි ආහාර ද්‍රව්‍යයන් නිෂ්පාදනය කරනවා කියලා ඒ ආහාර ද්‍රව්‍යයේ ආයු කාලය එකක්. එතකොට මේ භාවිතා කරන අමුද්‍රව්‍ය මත ඒ අමුද්‍රව්‍ය වල ස්වභාවය මත මේ ආහාර ද්‍රව්‍ය වල ආයු කාලය වෙනස් වෙනවා. එතකොට යම්කිසි ආහාර ද්‍රව්‍යයක ආයු කාලය නිර්ණය කිරීමේදී මේ භාවිතා කරන අමුද්‍රව්‍ය වල ලක්ෂණ වෙනම අධ්‍යයනය කිරීම ඉතාමත් වැදගත් කාරණයක්. ඊළඟ එක manufacturing process එක. ඒ කියන්නේ නිෂ්පාදන ක්‍රියාවලිය කොයි විදිහටද සිදු කරන්නේ කියන කාරණය මතත් මේ ආහාර ද්‍රව්‍ය වල shelf life එක වෙනස් වෙනවා. උදාහරණයක් ගත්තොත් අපි දන්නවා අපි විවිධ උෂ්ණත්වයන් භාවිතා කරලා මේ ආහාර සකස් කිරීම සිදු කරනවා. අපි pasteurize කරනවා, sterilize කරනවා, ඒ වගේම blanch කරනවා. මේ වගේ විවිධ උෂ්ණත්ව පරාසයන් භාවිතා කරලා ආහාර සකස් කිරීම සිදු කරනවා. එතකොට අපිට pasteurize කරපු ආහාර ද්‍රව්‍යයකට වඩා sterilize කරපු ආහාර ද්‍රව්‍යයක් වැඩි කාලයක් කල් තබා ගැනීමේ හැකියාව තියෙනවා. මේකට හොඳම උදාහරණය විදිහට සාමාන්‍යයෙන් කිරි අපිට pasteurize කරලා කල් තබා ගන්නවට වඩා ස්ටරලයිස් කරලා වැඩි කාලයක් කල් තබා ගැනීමේ හැකියාව තියෙනවා. පැස්ටරයිස් කරපු කිරියක් අපිට සති කිහිපයක් කල් තබා ගැනීමේ හැකියාව තිබුණත් ස්ටරලයිස් කරපු එකක් අපිට අවුරුද්දක පමණ කාලයක් කල් තබා ගැනීමේ හැකියාව තියෙනවා. මොකද මේ නිෂ්පාදන ක්‍රියාවලීන් දෙකක් නිසා. ඊළඟ එක type of packaging. ඒ කියන්නේ මේ ආහාර ද්‍රව්‍ය සඳහා භාවිතා කරන ආහාර ඇසුරුම් වල ස්වභාවය අනුවත් මේ ආහාර ද්‍රව්‍ය වල ආයු කාලය වෙනස් වෙනවා. අපි දන්නවා ආහාර ඇසුරුම් ගත්තම glass packaging තියෙනවා, metal packaging තියෙනවා, ඒ වගේම plastic packaging තියෙනවා, paper packaging තියෙනවා. මේ වගේ විවිධාකාරයේ packaging වර්ග තියෙනවා. මේ ආහාර ඇසුරුම් ගැන මම වෙනම වීඩියෝස් කීපයකින්ම කතා කරලා තියෙනවා. ඔයාලට ඒ දේවල් පිළිබඳව අවබෝධයක් ලබා ගැනීමට අවශ්‍ය නම් අනිවාර්යෙන් මේ වීඩියෝස් බලන්න. එතකොට මේකට උදාහරණයක් ගත්තොත් අපි හිතුවොත් metal can එකක අපි යම්කිසි ආහාර ද්‍රව්‍යයක් ඇසුරුම් කරනවා කියලා
එවැනි ආහාර ද්‍රව්‍යයක් අපිට අවමාශයෙන් අවුරුද්ධක වගේ කාලයක් කල්දබ ගැනීම හැකියාවක් තියෙනවා හරි විදිහට ප්‍රොසෙස් කරොත්. එතකොට ඒ වගේම අපි හිතුවත් පේප වගේ පැකේජින් එකක් භාවිතා කරලා අපි යම්කිසි ආහාර ද්‍රව්‍යයක් ඇසුම් කරනවා නම් මේක ඒ වගේ ලොකු කාලයක් කල්දබා ගැනීම හැකියාවක් නැහැ. එතකොට මේ ආහාර ද්‍රව්‍ය සඳහා භාවිතා කරන පැකේජින් මැටීරියල් එක අනුවත් මේ විදිහට ආහාරවල ආයු කාලය වෙනස් වීම සිදු වෙනවා. එතකොට මේ ආහාර ද්‍රව්‍යයක ආයු කාලය නිර්ණය කිරීමේදී මේ සඳහා භාවිතා කරලා තියෙන පැකේජින් මැටීරියල් එක ගැනත් අපි අවධානය යොමු කරන්න ඕනි. ඊළඟ එක ස්ටෝරේජ් කන්ඩිෂන්ස්. ඒ කියන්නේ මේ ආහාර ද්‍රව්‍ය ගබඩා කරලා තියෙන පාරිසරික තත්ත්වය. ස්ටෝරේජ් කන්ඩිෂන්ස් ගත්තම අපි සමහර ආහාර ද්‍රව්‍ය රිෆ්‍රිජරේටර් එකේ ඒ කියන්නේ සෙල්සියස් අංශක 4ක පමණ උෂ්ණත්වයේ ගබඩා කරලා තියෙනවා. ඒ වගේම ෆ්‍රෝසන්. ඒ කියන්නේ අධිශීත තත්ත්වයන් යටතේ ආහාර ද්‍රව්‍ය ගබඩා කරලා තියෙනවා සෙල්සියස් අංශක -18 වල වගේ. ඒ කියන්නේ ඍණ 18ක වගේ උෂ්ණත්වයේ සමහර ආහාර ද්‍රව්‍ය ගබඩා කරලා තියෙනවා. ඒ වගේම සමහර ආහාර ද්‍රව්‍ය ඇම්බියන්ට් ටෙම්පරේචර් එකේ ඒ කියන්නේ මේ සාමාන්‍ය පරිසර උෂ්ණත්වයේ අපි සමහර ආහාර ද්‍රව්‍ය ගබඩා කරලා තියෙනවා. ඉතින් මේ විදිහට මේ ආහාර ද්‍රව්‍ය ගබඩා කරලා තියෙන පරිසර තත්ත්වයන් අනුව ස්ටෝරේජ් කන්ඩිෂන් එක අනුව මේ ආහාර ද්‍රව්‍ය වල ආයු කාලය වෙනස් වෙනවා. මේ ආහාර ද්‍රව්‍ය වල ෂෙල්ෆ් ලයිෆ් එක සඳහා මේ ස්ටෝරේජ් කන්ඩිෂන්ස් කොහොමද බලපාන්නේ කියන කාරණය පිළිබඳව අපිට වෙනම දීර්ඝ වශයෙන් කතා කරන්න පුළුවන් මාතෘකාවක් මෙතනදී මම සරල හැඳින්වීමක් පමණයි සඳහන් කළේ. මම මුලින්ම ආහාර ද්‍රව්‍යයක ෂෙල්ෆ් ලයිෆ් එක කියන්නේ මොකක්ද කියනකොට සඳහන් කළා. ආහාර ද්‍රව්‍යයක ප්‍රධාන ලක්ෂණ තුනක් තියෙනවා. ඒවා තමයි මයික්‍රෝබයොලොජිකල්, කෙමිකල්, ෆිසිකල්. එතකොට මේ ෂෙල්ෆ් ලයිෆ් ඇනලිසිස් එකක ප්‍රධානතම පරමාර්ථය වෙන්නේ, ඒ කියන්නේ ඔබ්ජෙක්ටිව් එක වෙන්නේ මෙන්න මේ ආහාර ද්‍රව්‍යයක මේ කියපු ලක්ෂණ කොයිතරම් වේගයෙන් වෙනස් වෙනවද කියන කාරණය අධ්‍යයනය කිරීම. ඒ කියන්නේ මේ ආහාර ද්‍රව්‍ය නිෂ්පාදනය කළ දිනේ ඉඳලා මෙන්න මේ කියන ලක්ෂණ කොයිතරම් වේගයෙන් වෙනස් වෙනවද කියන එක තමයි අපි මේ ෂෙල්ෆ් ලයිෆ් ඇනලිසිස් එකකදී අධ්‍යයනය කිරීම සිදු කරන්නේ. ඒක පැහැදිලි කළොත් අපි සාමාන්‍යයෙන් ආහාර ද්‍රව්‍යයක් නරක වෙලා තියෙනවා කියලා තීරණය කරන්නේ කොහොමද? සාමාන්‍යයෙන් අපිට මේකේ රසය වෙනස් වෙලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ සුවඳ වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඕඩර් එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්, ටේස්ට් එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම අපියරන්ස් එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ ස්වභාවය වෙනස් වෙලා තියෙන්න පුළුවන්. කලර් එක චේන්ජ් වෙලා තියෙන්න පුළුවන්. මේ වගේ විවිධ වෙනස්කම් නිසා අපිට තීරණය කරන්න පුළුවන් දැන් මේ ආහාර ද්‍රව්‍ය නරක වෙලා තියෙන්නේ කියලා. මේවට අපි කියනවා ෆිසිකල් චේන්ජස් කියලා. ඒ කියන්නේ ආහාර ද්‍රව්‍ය භෞතික වශයෙන් වෙනස් වෙලා තියෙන එක නිරීක්ෂණය කරලා අපිට තීරණය කරන්න පුළුවන් දැන් මේ ආහාර ද්‍රව්‍ය නරක වෙලා තියෙන්නේ කියලා. ඒ වගේම සමහර ආහාර ද්‍රව්‍ය වල ෆංගස් ග්‍රෝ වෙලා තියෙනවා නම්, ඒ කියන්නේ පුස් වගේ හැදිලා තියෙනවා නම් අපි දන්නවා මේ ආහාර ද්‍රව්‍ය ආහාරයට සුදුසු නෑ, මේකේ ශුද්ධජීවීන් වර්ධනය වෙලා තියෙන්නේ කියලා. මේකදී අපි මතක තියාගන්න ඕනේ වැදගත් කාරණයක් තමයි ශුද්ධජීවීන් අපගේ ඇසට පෙනෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් තනි වශයෙන් ගත්තම ශුද්ධජීවීන් අපේ ඇසට පෙනෙන්නේ නැහැ. එතකොට අපිට අර භෞතික ස්වභාවයන් නිරීක්ෂණය කරලා තීරණය කරනවා වගේ මේ ශුද්ධජීවීන් වර්ධනය වෙලා තියෙනවද නැද්ද කියන කාරණය සාමාන්‍යයෙන් බලලා ඒ කියන්නේ නිරීක්ෂණය කරලා තීරණය කිරීමේ හැකියාවක් නැහැ. මේ විදිහට ශුද්ධජීවීන් වර්ධනය වීම අපි මයික්‍රෝබයොලොජිකල් චේන්ජස් කියලා හඳුන්වන්න පුළුවන්. ඊළඟ එක තමයි කෙමිකල් චේන්ජස්. ඒ කියන්නේ රසායනික වශයෙන් වෙනස්කම් සිදු වෙන්න පුළුවන්. ශුද්ධජීවීන් වර්ධනය වීම නිසා සහ වෙනත් හේතුන් නිසා මේ වගේ pH අගය වෙනස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ශුද්ධජීවීන් විවිධාකාරයේ කෙමිකල් වර්ග ඔවුන් ප්‍රොඩියුස් කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ හේතු නිසා කෙමිකල් චේන්ජස් සිදු වෙනවා. මේවත් අපිට සාමාන්‍යයෙන් බලලා තීරණය කිරීමේ හැකියාවක් නැහැ. මේවා සඳහා ඒ කියන්නේ මේ රසායනික වෙනස්කම් පිළිබඳව දැන ගැනීම සඳහා අනිවාර්යයෙන්ම අපිට විද්‍යාගාර පරීක්ෂණයක් සිදු කිරීමට සිදු වෙනවා. එතකොට මම මෙතන කියපු මේ ලක්ෂණ තුන අතරින් ෆිසිකල් චේන්ජස්, ඒ කියන්නේ භෞතික වශයෙන් ආහාරයේ යම්කිසි වෙනස්කමක් සිදු වෙලා තියෙනවා නම් ඒක අපිට දැන ගැනීමට හැකියාව තියෙනවා. ගන්ධ, සුවඳ, වර්ණය, මේකේ වයනේ වෙනස්කම් සිදු වෙනකොට අපිට මේක ආහාරය නරක වෙලා කියලා දැනගැනීමේ හැකියාව තියෙනවා. නමුත් මයික්‍රෝබයොලොජිකල් චේන්ජස් and කෙමිකල් චේන්ජස් අපිට සාමාන්‍යයෙන් විදිහට නිරීක්ෂණය කරලා දැනගැනීමේ හැකියාවක් නැහැ. මේවා විද්‍යාගාර පරීක්ෂණ මගින් තමයි අපිට තහවුරු කර ගැනීමට සිදු වෙන්නේ. එතකොට මම මුලින් පැහැදිලි කළා ආහාරයක ආයු කාලය සඳහා බලපාන සාධක මොනවද කියලා. මෙන්න මේ දේවල්ම තමයි මේ ආහාර ද්‍රව්‍යයක ලක්ෂණ වන ෆිසිකල්, කෙමිකල්, මයික්‍රෝබයොලොජිකල් චේන්ජස් සඳහා ප්‍රධාන වශයෙන්ම බලපෑමක් ඇති කරන්නේ. ස්ටෝරේජ් ටෙම්පරේචර් එක, හියුමිඩිටි එක, පැකේජින් ප්‍රොටෙක්ෂන් එක, ඒ වගේම වෝටර් ඇක්ටිවිටි එක, ප්‍රොසෙස් කන්ඩිෂන් එක, ඒ වගේම ප්‍රොඩක්ට් කම්පොසිෂන් එක, ඒ වගේම ඉන්ග්‍රීඩියන්ට්ස් ක්වොලිටි එක, මෙන්න මේ වගේ දේවල් මේ ලක්ෂණ වෙනස් වීම සඳහා ප්‍රධාන වශයෙන් බලපෑමක් ඇති කරනවා. ඒ වගේම ෂෙල්ෆ් ලයිෆ් ඇනලිසිස් එකක් සිදු කරන්න කලින්
මේ ආහාර ද්‍රව්‍ය ස්වභාවය පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගැනීම ඉතාමත් වැදගත් කාරණයක් වෙනවා. ආහාර ද්‍රව්‍ය pH value එක, moisture content එක, water activity එක, protein content එක, fat percentage එක, ash content එක, ඒ වගේම type of sugar and starch, ඒ වගේම වැදගත්ම කාරණයක් තමයි මේ සඳහා preservatives භාවිතා කරලා තියෙනවා නම් මොනවද භාවිතා කරලා තියෙන preservatives, ඒ වගේම කොයි තරම් ප්‍රමාණයක් භාවිතා කරලා තියෙනවද, protein percentage එක, මේ වගේ දේවල් පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගැනීමත් ඉතාමත් වැදගත් shelf life analysis එකක් සිදු කිරීම සඳහා. මම මේ දේවල් පිළිබඳව එකින් එක දීර්ඝ වශයෙන් කතා කරන්න යන්නේ නැහැ. එහෙම කතා කරන්න අපිට කතා කරන්න කරුණු ගොඩක් තියෙනවා. මම මේ සරල හැඳින්වීමක් තමයි සිදු කරන්නේ. ඇයි අපි මේ විදිහට ප්‍රොඩක්ට් එකක කල්ලිකුත් වීමේ දිනය නිර්ණය කිරීම සිදු කරන්න ඕනි? ඒකට හේතු දෙකක් තියෙනවා. එකක් තමයි safety එක, අනිත් එක quality එක. safety එක. ඒ කියන්නේ අපි මේ විදිහට නිෂ්පාදනය කර ආහාර ද්‍රව්‍ය පාරිභෝගිකයාට කිසිම ආකාරයක අහිතකර බලපෑමක් ඇති නොවිය යුතු බවට අපි තහවුරු කරන්න ඕනි. අනිත් කාරණය තමයි quality එක. ඒ කියන්නේ ආහාරයේ තත්ත්වය. අපි මේ shelf life analysis එකේදී සිදු කරන්නේ මේ ආහාරය හොඳ තත්ත්වයේ කොයිතරම් කාලයක් තියාගන්න පුළුවන්ද කියන කාරණය නිර්ණය කිරීම. මේ quality and safety ගැනත් අපිට දීර්ඝ වශයෙන් කතා කරන්න පුළුවන්. ඒත් මෙතනදී මම මේ දෙකේ සරල අදහස තමයි මේ විදිහට සඳහන් කළේ. සාමාන්‍යයෙන් ආහාර නිෂ්පාදකයන් මේ ආහාරවල කල්ලිකුත් වීමේ දිනය තීරණය කර ගැනීමට සිදු කරන දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි මේ විදිහට නිෂ්පාදනය කරපු ආහාර ද්‍රව්‍යයක් යම්කිසි කාලයක් තියලා මේක තියලා බලනවා මේක නරක වෙලාද නැද්ද කියන කාරණය. තව දෙයක් තමයි තමන් නිෂ්පාදනය කරන නිෂ්පාදනයට සමාන වෙළඳපොලේ තියෙන අනිකුත් නිෂ්පාදනවල කල්ලිකුත් වීමේ දිනය ඒකේ shelf life එක බලලා කොච්චර කාලයක් කල් තබා ගන්න පුළුවන්ද කියන කාරණේ බලලා ඔහුගේ නිෂ්පාදනයේත් කල්ලිකුත් වීමේ දිනය තීරණය කරනවා. මේ ක්‍රම දෙකම නිවැරදි ක්‍රම දෙකක් නෙමෙයි. මේ ක්‍රම දෙකම වැරදි ක්‍රම දෙකක්. ඒකට හේතුව තමයි පළවෙනි එක. සාමාන්‍යයෙන් අපි නිෂ්පාදනය කරපු ආහාර ද්‍රව්‍යයක් යම්කිසි පීරියඩ් එකක්, ඒ කියන්නේ යම්කිසි කාල සීමාවක් තියලා, ඒ කියන්නේ අපි සරල උදාහරණයක් ගත්තොත් අපි හිතමු අපි ජෑම් වගේ දෙයක් නිෂ්පාදනය කරනවා. එතකොට මේක අපිට මාස දෙකක් කල් තියා ගන්න ඕනේ. එතකොට මාස දෙකක් තියලා අපි බලනවා මේක ස්පොයිල් එජ් වෙලාද නැද්ද කියන කාරණය. එතකොට අපි හිතමු මේක මාස දෙකක් යනකොට ස්පොයිල් වෙලා නැහැ. තීරණයකට එළඹෙනවා හරි මේක මාස දෙකක් තියාගන්න පුළුවන්. කෙනෙක් ඉන්නවා මේක මාස 6ක් කල් තියාගන්න ඕනේ. එතකොට ඔහු මේ විදිහට මාස 6ක කාලයක් මේක තියලා බැලුවොත් මේක ස්පොයිල් වෙලාද නැද්ද කියන කාරණය අපි හිතමු මේක ස්පොයිල් වෙලා තිබ්බා කියලා. එතකොට ඔහුට ෆිසිකල් ඇනලිසිස් එක, ඒ කියන්නේ භෞතික ස්වභාවය නිරීක්ෂණය කරලා තමයි තීරණය කරන්න පුළුවන් වෙන්නේ මේක නරක් වෙලාද නැද්ද කියන කාරණය. මාස දෙකක් තිබුණත් දවස් කීයක් තිබුණත් තීරණය කරන්න වෙන්නේ භෞතික ස්වභාවය නිරීක්ෂණය කරලා තමයි. නමුත් මම මෙතනදී පැහැදිලි කළා ආහාරයක ලක්ෂණ 3ක් අපි ප්‍රධාන වශයෙන් බලනවා. ඒවා තමයි physical, chemical and microbiological. අපි භෞතික ස්වභාවය පමණක් නිරීක්ෂණය කරලා ආහාරයක shelf life analysis එකක් සිදු කිරීමේ හැකියාවක් නැහැ. microbiological analysis එක ඒ වගේම chemical analysis එකක් සිදු කිරීමට අවශ්‍ය වෙනවා. ඒවා අපිට සාමාන්‍යයෙන් නිරීක්ෂණය කරලා සිදු කිරීමේ හැකියාවක් නැහැ. ඊළඟ තමන්ගේ නිෂ්පාදනයට සමාන වෙළඳපොලේ තියෙන අනිකුත් නිෂ්පාදනයක shelf life එක අරගෙන තමන්ගේ නිෂ්පාදනයට මේ shelf life එකම ගැලපෙනවා කියලා හිතලා ඒකට කල්ලිකුත් වීමේ දිනය නිර්ණය කරන අවස්ථාවන් තියෙනවා. ඒකත් වැරදි. ඒකට හේතුව තමයි storage condition එක, එතකොට hygiene practices, use කරන ingredients වල quality එක, ඒ වගේම process එක, මෙන්න මේ වගේ දේවල් එකිනෙකට වෙනස්. ඒ කියන්නේ වෙළඳපොලේ තියෙන අනිකුත් නිෂ්පාදනයන් සිදු කරලා තියෙන නිෂ්පාදකයාගේ ක්‍රියාවලිය නෙමෙයි ඔයාගේ නිෂ්පාදනයට තියෙන්නේ. එතකොට අපිට ඒක නිරීක්ෂණය කරලා ඒකේ තියෙන කල්ලිකුත් වීමේ දිනය බලලා ඔයාගේ ප්‍රොඩක්ට් එකට කල්ලිකුත් වීමේ දිනය නිර්ණය කිරීමේ හැකියාවක් නැහැ. මොකද මේ කන්ඩිෂන්ස් එකිනෙකට වෙනස්. ඒ නිසා අනිවාර්යයෙන්ම shelf life analysis එකක් තමන්ගේ ප්‍රොඩක්ට් එකට වෙනම සිදු කිරීම අනිවාර්ය කාරණයක් වෙනවා. මම මුලින් කියපු product characteristics, ඒ වගේම process conditions, raw material characteristics, මෙන්න මේ වගේ දේවල් analysis කරලා food scientists කෙනෙකුට, එහෙම නැත්නම් food technologists කෙනෙකුට මේ ආහාර ද්‍රව්‍යක කල්ලිකුත් වීමේ දිනය නිර්ණය කිරීමේ හැකියාව තියෙනවා. එහෙම නැතුව අපිට සාමාන්‍යයෙන් විදිහට
මේවා බලලා කල්ලිකුත්වීමේ දිනේ නිර්ණය කිරීමේ හැකියාවක් නෑ. මේක ආහාරයේ සේෆ්ටි එකට සහ ක්වොලිටි එකට බලපාන කරුණක් නිසා අනිවාර්යෙන්ම මේ පිළිබඳව දැනුමක් තියෙන කෙනෙකුගෙන්, ඒ කියන්නේ ෆුඩ් සයන්ටිස්ට් කෙනෙකුගෙන් එන්න නැත්නම් ෆුඩ් ටෙක්නොලොජිස්ට් කෙනෙකුගෙන් උපදෙස් ලබා ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම මේ ඇනලිසිස් සිදු කර ගැනීම සඳහා විද්‍යාගාර පරීක්ෂණයන් සිදු කර ගැනීමට අවශ්‍ය නම් ඒ සඳහා ශ්‍රී ලංකාවේ විවිධ ආයතනයන් තියෙනවා. මෙතනදී මම සඳහන් කරන්න ඕනේ ඔයා නව නිෂ්පාදනයක් සිදු කරපු කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙළඳ පොලේ දැනට තියෙන නිෂ්පාදනයක් ඔයා නිෂ්පාදනය කරලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තියෙන නිෂ්පාදනයක් වෙනස්කමකට ලක් කරලා නිෂ්පාදනය කරලා තියෙනවා වෙන්න පුළුවන්. මේ කොහොම කරත් shelf life analysis එකක් සිදු කර ගැනීම, නිවැරදි විදිහට shelf life analysis එකක් සිදු කර ගැනීම ඉතාමත් වැදගත් කාරණයක් වෙනවා. මේක ගැන මීට වඩා සංකීර්ණ විදිහට කතා කරන්න පුළුවන්. ඒත් මේ දේවල් ගැන විවිධ මට්ටමේ දැනුම තියෙන අය ඉන්න පුළුවන්. මම හිතනවා මෙතනදී ඔයාලට shelf life analysis එකකදී ඒ කියන්නේ මේ ආහාර ද්‍රව්‍යයක කල්ලිකුත් වීමේ දිනය නිර්ණය කිරීමේදී මොකද්ද සිදුවෙන්නේ කියන කාරණය පිළිබඳව දැන් පොඩි හෝ අවබෝධයක් ඔයාලට ඇති කියලා. ඉතින් මේ දේවල් පිළිබඳව ඉදිරියේදීත් අපි කතා කරමු. මේ වගේ ආහාර තාක්ෂණය පිළිබඳව දැනගන්න subscribe කරන්න අපේ channel එක. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.